ඔන්න අද කතා කරන්නේ මෙන්න මේ වගේ subscribe animation එක Premiere Pro වලින් හදාගන්න කියලා. මේකට ඕන වෙනවා පොඩි graphic template එකක්. ඒක description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා download කරගන්න. එහෙනම් අපි Premiere Pro වලට යමු. හරි. මම දැන් ඉන්නේ Premiere Pro වල. මම මෙතනදී import කරගෙන තියෙනවා මට ඕන logo එක. මේ logo එක මම round කරලා තියෙන්නේ. round logo එකක් තමයි අපිට මේකට ඕන වෙන්නේ circle එකක් විදියට ගන්න. හරි. ඊට පස්සේ මෙතන timeline එක හැදිලා තියෙනවා. අපිට ඕන graphic එක ගන්න essential graphic කියන window එක open කරගන්න ඕනේ. ඒක ඔයාගේ නැත්තම් window වලට ගිහිල්ලා මෙතන essential graphic කියන එකට ටික් එකක් දාන්න. හරි. ඊට පස්සේ අපිට ඕන වෙනවා effect control panel එක. මේකත් ඔයාගේ නැත්තම් අර විදියටම window වලට ගිහිල්ලා effect control කියලා හොයලා මෙතනින් ටික් එක දාන්න. නැත්තම් shift එකත් එක්ක 5 දෙන්න. ඉස්සෙල්ලාම අපි import කරගන්න ඕන අපේ graphic template එක. ඒකට මෙන්න මේ install motion graphic template කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් එයි. ඒකෙන් මගේ graphic template එක තියෙන තැනට යනවා. මෙන්න මේක. මෙතන මේ විතරයි පෙන්වන්නේ. මං දීලා ඇති RAR ෆයිල් එකක්. ඒක extract කරාම ඉන්නේ මෙන්න මේ දෙක. මේ දෙකෙන් මෙන්න මේ YouTube subscribe animation කියන එක උඩ click කරලා open දෙන්න. override කරන්න කියලා අහනවා. මං මේක දැන්ටමත් install කරගෙන තියෙන්නේ. ඒක නිසා මම no කියලා දෙනවා. ඊට පස්සේ මේ search bar එකේ search කරන්න YouTube කියලා. එතකොට මෙන්න මේ වගේ YouTube subscribe 5 කියලා එකක් එයි. අන්න ඒකේ මෙන්න මේ තියෙන්නේ අපේ graphic template එක. මේක drag and drop කරගන්න ඕන මෙතෙන්ට. හරි. keep extreme settings කියලා මම දෙනවා. ඊට පස්සේ load වෙනවා graphic template එක. එතකොට මේකට තව fonts ටිකක් download කරගන්න තියෙනවා. ඒ ටික ඔයා Google එකේ search එකක් දාගෙන download කරගන්න. මට ඒ ටික දැන් ඕන වෙන්නේ SF Pro display blood කියන එකයි SF Pro display medium කියන එකයි. මේවා Google එකේ search කරාම download කරගන්න පුළුවන්. ඒකයි මේ T අකුරකට warning එකක් දාලා තියෙන්නේ. හරි. මේ තියෙන්නේ අපේ subscribe animation එක. මෙති ඊට පස්සේ අපි ගන්න ඕන අපේ logo එක. මේ තියෙන logo එක මෙතෙන්ට drag and drop කරන්න ඕන. ඊට පස්සේ මේ subscribe animation එක ඉවර වෙන තැනටම ගේන්න ඕන. නැත්තම් මම මෙතෙන්ට විතරක් ගෙනවා. මේ ටික මට වැඩක් නැති නිසා එහෙමම තියෙන නිසා මම මේක තව crop කරගන්නවා මෙතෙන්ට විතර. හරි. දැන් මේකට හරියන විදියට දාගන්න ඕන. ඒකේ මේ qubit කියන එක මෙන්න මේ කළු පාට රවුම ඇතුළට දාගන්න ඕන. ඒකට qubit මේ අපි import කරගත්ත logo එක උඩ click කරලා effect control එකට ගිහිල්ලා scale එක අඩු කරගන්න ඕන. හරි. ඊට පස්සේ position එක වෙනස් කරගන්න ඕන. මට ඕන ගානට මෙතෙන්ට මං ගෙනල්ලා ආයි scale එක අඩු කරගන්නවා. ඊට පස්සේ අර රතු පාට කොට්ට ළඟට උනත් අවුලන්නේ නැහැ. නැතුව ඒක වැහෙන්න තිබුණත් අවුලන්නේ නැහැ. මම මේ ගානට ගේනවා. හරි. ඊට පස්සේ මේකට මේ subscribe කියන logo එක උඩ click කළා. click කරන්න කලින් අපි මේක ගානට හදා ගන්න ඕන. මෙන්න මෙතෙන්ට තමයි එන්න ඕන logo එක. නැත්තම් අර කළු පාට screen එක තියෙන්න පුළුවන්. play කරලා බලමු. නෑ. මෙතෙන්ට විතර දාමු. දැන් play කරමු. හරි. දැන් ගානට ආවා. මෙති කළු පාටට ඇවිල්ලා ඊට පස්සේ log එක පෙන්නනවා. මම මේක sound off කරලා තියෙන්නේ. ඒක නිසා ඔයගොල්ලන්ට sound නම් ඇහෙන්නේ නිකන් නැහැ. ඊට පස්සේ මේකට CTRL එකත් එක්ක D දෙන්න. එතකොට cross dissolve කියන
ඉෆෙක්ට් එක මේ වෙනවා. ඊට පස්සේ මම මේ ටික අයින් කරනවා. මේ subscribe animation එකටත් ඒක දෙන්න cross dissolve. හරි. ඔන්න ඒකටත් ඇඩ් වුණා. මේක මම delete කරනවා. මේක මට වැඩක් නැති නිසා. හරි. දැන් අපි මේක play කරලා බලමු. ඔන්න YouTube එක තිබුණා. මෙහෙම ගියා. හරි. ඒක ගානට තියෙනවා. ඊට පස්සේ අපිට මේ YouTube channel කියන එකේ name එක වෙනස් කර ගන්න ඕන. ඔයාගේ ඉන්න subscribe ගානත් මේ යටින් දාන්න පුළුවන්. ඒකට කරන් තියෙන YouTube subscribe කියන effect එක මේ template එක උඩ click කරලා essential graphic වල browse කියන එක නෙමෙයි edit කියන එකට යන්න. edit කියන එකේ මෙන්න මෙතන තියෙනවා source text කියලා පළවෙනියටම අන්න ඒකට මම දෙනවා qubit lk කියලා. හරි. ඊට පස්සේ දැන් qubit lk කියලා පෙන්නුවා. subscribers ලා ගාන දාන්න පුළුවන්. මම මෙතෙන්ට මේ ගානම තියනවා. මෙතෙන්ට subscribe කියලා දෙනවා. ඒකට මම ඉස්මයාදී ලකුණ දාන්න නැතුව ඉන්නවා. එතකොට මේ මුලින්ම පෙන්නන subscribe කියන එක විස්මයාදී ලකුණ නැතුව පෙන්වන්නේ. ඊට පස්සේ අනිත් එක subscribe කියලා පෙන්නනවා. හරි. මෙච්චරයි අපිට හදාගන්න තියෙන්නේ. එතකොට මෙන්න මේවා කලර්ස් ටික චේන්ජ් කරගන්නත් පුළුවන්. මෙතෙන්ටත් සුදු දාන්න පුළුවන්. අර මෙන්න මේ ස්ක්‍රීන් එකට බෙල් අයිකන් එක මේ කලර් එක තියෙන්නේ බෙල් අයිකන් එකට. ඒකට මම කළු පාටම දානවා. නැතිබුණ එකම දාමු. හරි. කළු පාට තිබිල් තියෙන්නේ. මෙතන රතු පාට නෙමෙයි. ටෙක්ස්ට් කලර් එකක් නෙමෙයි. මෙන්න මේ කලර් ට්‍රී කියන එක ක්ලික් කළා මේක කළු පාටට හැරෙව්වොත් අර බෑක් එක කළු වෙනවා. මම ඒක ආයි සුදු පාටට හරවනවා. මෙන්න මේ ටික කළු වෙන්නේ. ඊට පස්සේ මේ ටෙක්ස්ට් කලර් කියන එක මේව කරොත් ටෙක්ස්ට් වල කලර් එක සුදු වෙනවා. ඒකට මම තිබුණ එකම දානවා. හරි. ඊට පස්සේ අපිට වෙනස් කරගන්න තියෙන්නේ මේ රතු පාටට පෙන්වන එකක් ඕනනම් කළු පාට කරගන්න පුළුවන්. එක්ක සුදු පාට කරගන්න පුළුවන්. හරි. මම මේක රතු පාටටම තියනවා. ඊට පස්සේ මේ ටික තමයි වෙනස් කරගන්න තියෙන්නේ. හරි. මේ තියෙන අපේ subscribe animation එක. මෙන්න මේ ටික තමයි තියෙන්නේ. හරි ලේසි වැඩේ. After Effects පාවිච්චි කරලා ඕක කරන්න යන්න දෙයක් නැහැ. Premiere Pro එකට මේ essential graphic එක import කරගත්තා. ඉක්මනට වැඩේ කරගත්තා. හරි එහෙනම් මේක තමයි අපේ output එක. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.